අයිබෝවන් මේ අපේ රස කිරුල YouTube channel එක. වයස් භේදයකින් තොරව හැමෝම කන්න කැමති කඩින් ගන්න ගියොත් ටිකක් වැඩි ගාණක් ගෙවන්න වෙන පීසා හදන්නයි මේ සූදානම. කඩේට දෙන මුදලට වඩා ගොඩක් අඩු ගාණකට අපිට මේක ගෙදරදී හදා ගන්න පුළුවන්. අවශ්‍ය ද්‍රව්‍ය ටික description box එකේ තියෙනවා. මුලින්ම පාන් පිටි ග්‍රෑම් 500කට ඊස් තේ හැඳි දෙකක් එකතු කරනවා. මේ එකතු කරන්නේ සීනි මේස හැන්දක්. ඊළඟට ලුණු තේ හැඳි එකමාරක් විතර එකතු කරනවා මම. මේ ටික හොඳට කලවම් කරලා ඊළඟට මම මේකට ඔලිව් ඔයිල් තමයි එකතු කරන්නේ. ඔලිව් ඔයිල් නැත්නම් අපිට පොල් තෙල් පාවිච්චි කරන්න පුළුවන්. හැබැයි ඔරිජිනල් පීසා රෙසිපි එකට ඔලිව් ඔයිල් තමයි දාන්නේ. මේ ටික හොඳට මිශ්‍ර කරලා ඊළඟට මම වතුර මිලිලීටර 300ක් අරගන්නවා. ඒකෙන් මිලිලීටර 275ක් විතර තමයි මම මෙතෙන්ට එකතු කළේ. ඊටු ටික අවශ්‍ය වෙන විදිහට ටික ටික එකතු කරගන්න පුළුවන් අපිට. මේ ටික ඊළඟට මම අතින් මිශ්‍ර කරනවා. මේ පිටි ටික ඔක්කොම එකට එකතු වෙන පදම තමයි මේක වෙන්න ඕනේ. ඊළඟට මම වර්ක්ටොප් එක ලෑස්ති කරගන්නවා මේ විදිහට පිටි ටිකක් කියලා. දැන් මේක විනාඩි 10ක් විතර මම නීට් කරගන්නයි හදන්නේ. මේකෙන් තමයි අපිට සොෆ්ට් ඩෝ එකක් ගන්න පුළුවන් වෙන්නේ. මේ විදිහට ඩෝ එක පැත්තකින් අල්ලගෙන මේ විදිහට නීට් කරගන්න පුළුවන්. අපි නීට් කරපු තරමට අපේ ඩෝ එක සොෆ්ට් වෙනවා. නීට් කරන්න කලින් ටිකක් ඇලෙන සුළු ඩෝ එකක් තියෙන්න පුළුවන්. ඒක ගැටලුවක් වෙන්නේ නැහැ. මෙන්න මේ විදිහට කරලත් අපිට මේක ටිකක් සොෆ්ට් කරගන්න පුළුවන්. මම ඊට පස්සේ ආපහු මේක ටිකක් නීට් කරනවා. විනාඩි 12ක් විතර මම මේක නීට් කරගත්තා. ඊළඟට මේ වගේ ටිකක් ඉඩ තියෙන භාජනයක් අරගෙන ඒකේ හොඳට තෙල් ගා ගන්නවා. අපේ ඩෝ එක මේකෙන් තියලා ඩෝ එකට උඩින් මම තව ඔලිව් තෙල් ටිකක් ආලේප කරගන්නවා. ඊළඟට මේක ලීඩ් එකකින් හරි එහෙම නැත්නම් බියරි සර්වියට් එකකින් හරි වහලා ටිකක් වෙලා පැයක් විතර මේක පිපෙන්න තියන්න ඕනේ. මේ පැයකට පස්සේ දැන් මේක හොඳට පිපිලා තියෙන්නේ. මේ විදිහට පොඩ්ඩක් අතින් තද කරගන්නවා. ඊළඟට වර්ක්ටොප් එකට ආපහු පිටි ටිකක් කියලා මේක මම විනාඩි 2-3ක් ආපහු නීට් කරගන්නවා. ඊළඟට මම මේකෙන් පීසා දෙකක් හදන නිසා මේක කොටස් දෙකකට වෙන් කරගන්නවා මම. පිටි ග්‍රෑම් 500න් මම පීසා දෙකක් හදනවා. මේ විදිහට අතින් මේ පිටි කොටස් දෙක රවුන්ඩ් කරලා හරි ගස්ස ගන්න. ඊළඟට එක පිටි කොටසක් මම පැත්තකින් තියලා අනිත් කොටසින් රොටි එක හදා ගන්න යන්නේ. ඔයාලා දැක්කේ මේ දැන් මගේ පාවිච්චි කරන ට්‍රේ එක. මේකේ විශ්කම්මේ අඟල් 12ක් වෙනවා. එතන මේ විදිහේ පීසා දෙකක් මට මේකෙන් හදා ගන්න පුළුවන්. මේ විදිහට රෝලින් පින් එකක් පාවිච්චි කරලා ඒ වගේම අතින් ඔයගලන්ට මේක තුනී කරගන්න පුළුවන් මේ රොටි එකෙන්. මේ බලන්න එන මේ විදිහට අපිට මේක තුනී කරගන්න පුළුවන්. අපේ ට්‍රේ එකේ ප්‍රමාණයට ඊළඟට මේක ට්‍රේ එකේ තියලා හොඳට මේක අතින් හරි ගස්ස ගන්නවා. ඊළඟට මේ අපි දැකලා තියෙනවා කඩෙන් ගන්න පීස් එකේ වටේට ලස්සනට එජ් එකක් තියෙනවා. ඒකත් අපිට ওই විදිහට අතින් හරි ගස්ස ගන්න පුළුවන්. ඊළඟට ගෑරුප්පුවක් අරගෙන මේ විදිහට සිදුරු ටිකක් මම මේකේ හදා ගන්නවා. මේකෙන් අර වායු බුබුලු තියෙනවා නම් ඒවා අයින් කරගන්න පුළුවන්. මම මේ දැන් මේ එකතු කරන්නේ
chili sauce වගේම tomato sauce කලවම් කරලා අපේ පීස් එක වටේ අඟල් භාගයක් විතර ඉඳ තියාගෙන තමයි මම මේක ආලිප්ත කරේ. ඊට උඩින් මොසරෙල්ලා චීස් ලේ එකක් දාගන්නවා. මේ තියෙන්නේ මම අද ටොපින් එකට පාවිච්චි කරන එළවලු. ඉතින්දී ඔයගලන්ට කැමති එළවලුවක් පාවිච්චි කරන්න පුළුවන්. මම ලුණු තේ හැඳි කාලක් විතර එකතු කරලා මේක හොඳට මිශ්‍ර කරගත්තා. ඒක අත්‍යවශ්‍ය නැහැ. මම ඊළඟට ටොපින් එකට cheese slices chicken slices ටිකක් කපලා එකතු කරනවා. sausages ටිකකුත් එකතු කරනවා. මම මේ ටික පොඩ්ඩක් කලින් fry කරලා ගත්තා. ඒක අත්‍යවශ්‍ය නැහැ. අපි බේක් කරන නිසා නිකම්ම ගන්නත් පුළුවන්. ඊළඟට මම තක්කලි පෙති කීපයක් තියාගන්නවා. bell pepper කොළ පාට රතු පාට පාවිච්චි කරනවා මම. ඒත් එකම ලුණු පෙති කීපයක්. මෙතෙන්දි මම කලින් කිව්වා වගේ ටොපින් එකට තමන් කැමති දෙයක් chicken mushroom එළවලු කැමති දෙයක් පාවිච්චි කරන්න පුළුවන්. මේක ටිකක් වර්ණවත් වුණොත් තමයි ලස්සන. ඊළඟට මම අපේ රස ගන්න කෑලි මිරිස් ටිකක් වගේම ගම් මිරිස් ටිකක් එකතු කරනවා. මේ තියෙන්නේ pizza herb. මෙතන oregano thyme දෙකම තියෙනවා. ග්‍රෑම් 20ක් රුපියල් 100ක් වගේ මුදලකට ඔයගලන්ට ගන්න පුළුවන්. මේක අත්‍යවශ්‍ය නැහැ. හැබැයි මේකෙන් තමයි අර කඩේ ගන්න පීසා එකේ සුවඳ අපිට එන්නේ. ඊළඟට ආපහු චීස් ලේයර් එකක් මේ විදිහට මොසරෙලා චීස් ලේයර් එකක් දාගන්න ඕනේ. ඒකෙන් තමයි අපේ චීස් එක රස වගේම අර ඇදෙන ගතියක් එන්නේ. අපිට ටිකක් වැඩිපුර ගාණක් වැය කරන්න වෙන්නේ මේ චීස් එකට විතරයි. ඊළඟට මේ විදිහට වටේට ඔලිව් ඔයිල් ටිකක් ගාගෙන මම පීසා දෙක oven එකට දාගන්නවා. සෙන්ටිග්‍රේඩ් 200 උෂ්ණත්වයට මේක විනාඩි 20ක් විතර අපි බේක් කරගන්නවා. අපිට පේනවා දැන් මේක හොඳටම බේක් වෙගෙන එනවා. අපි සෙන්ටිමීටර එකටත් වඩා අඩු ප්‍රමාණයකට අපේ පීස් එක තිබුණේ oven එකට දාන්න කලින්. දැන් ඔයගලන්ට පේනවා මේක හොඳට පිපිලා තියෙනවා. ඒ වගේම බේක් වෙගෙන එනවා. චීස් දිය වෙගෙන එන බව පේනවා අපිට. දැන් අපේ පීසා දෙකම රෙදි. මේ බලන්න. මට දැනෙන්නේ පීසා කඩේක ඉන්නවා වගේ. ඇත්තටම හරිම සුවඳයි. අපි කෑල්ලක් කපලා බලමු. මේ බලන්නකෝ. හරිම soft. චීස් ටික හොඳට මෙල්ට් වෙලා තියෙනවා අපිට පේනවා. ඉතින් ගෙදරදී මෙහෙම කෑමක් හදලා අපේ ගෙදර අයට දෙන්න පුළුවන් නම් ඒක ලොකු සතුටක්. රස කිරුල අපේ YouTube channel එක subscribe කරන්න. ඒ වගේම like කරලා, share කරලා, comment එකක් දාන්නත් අමතක කරන්න එපා.